පහත දැක්වෙන ඒවායින් නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියාවක් ප්‍රතික්‍රියා වන්නේ කුමක්ද කුමනේවාද? ඒවලට දීලා තියෙන්නේ එතනල් හයිඩ්‍රජන් සයනයිඩ් සමග ප්‍රතික්‍රියාව. එතනල් අණුවේ ධනාත්මක ස්වභාවයෙන් යුත් කාබන් පරමාණු වෙත ආකර්ෂණය වෙනවා හයිඩ්‍රජන් සයනයිඩ් අණුවේ කාබන් හයිඩ්‍රජන් බන්ධනයේ විෂම විච්ඡේදනයෙන් හැදෙන සයනයිඩ් අයන. එතකොට එතනල් අණුවේ ධනාත්මක ස්වභාවයෙන් යුත් කාබන් පරමාණු වෙත ප්‍රතිකාරක ආකර්ෂණය වීමෙන් තමයි මේ ප්‍රතික්‍රියාව ආරම්භ වෙන්නේ. එතකොට ප්‍රතික්‍රියාවේ ආරම්භය අනුව මේ ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ප්‍රතික්‍රියාවක්. ඊළඟට අපි බලනවා මේ ප්‍රතික්‍රියාවේදී උපස්තරයේ සිදු වෙනස. ඒතර උපස්තරයේ සිදු වෙලා තියෙන වෙනස තමයි එතනල් අණුවට නයිට්‍රයිල කාණ්ඩයක් අලුතෙන් බැඳිලා තියෙනවා. ඔක්සිජන් පරමාණුවට හයිඩ්‍රජන් පරමාණුවක් අලුතෙන් බැඳිලා තියෙනවා. ඒතර උපස්තරයේ සිදුවන වෙනස අනුව මේ ප්‍රතික්‍රියාව ආකලන ප්‍රතික්‍රියාවක්. එතකොට ඒ ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ආකලන ප්‍රතික්‍රියාවක්. ප්‍රශ්නේ අපෙන් අහන්නේ නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියා ගැන. එතකොට ඒ ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ආකලන ප්‍රතික්‍රියාවක් වන නිසා මේ ප්‍රශ්නේ නිවැරදි පිළිතුරක් විදිහට ඒ ප්‍රතික්‍රියාව තෝරගන්න බෑ. B ප්‍රතික්‍රියාවේ තියෙන්නේ එතනෝල් PCl3 සමග ප්‍රතික්‍රියාව. එතන මේ ඇල්කොහොල් අපිට මේ විදිහට ඇඳින්න පුළුවන්. කාබන් පරමාණු විද්‍යුතතාවට වඩා ඔක්සිජන් පරමාණු විද්‍යුතතාව වැඩි. ඒ නිසා කාබන් ඔක්සිජන් බන්ධනයේ ද්‍රව්‍ය වෙන්නේ ඔක්සිජන් පරමාණුව දෙසට. එතකොට එතනෝල් වලට තියෙන්නේ ධනාර්බිත ස්වභාවයෙන් යුත් කාබන් පරමාණුවක්. එතකොට මේ ධනාර්බිත ස්වභාවයෙන් යුත් කාබන් පරමාණුවට ප්‍රතිකාරක ආකර්ෂණය වීමෙන් ප්‍රතික්‍රියා ආරම්භ වෙන්න පුළුවන්. ඒ නිසා ප්‍රතික්‍රියාවේ ආරම්භය අනුව එතනෝල් වල මේ ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ප්‍රතික්‍රියාවක්. හැදෙන ඵලය අපිට මේ විදිහට අඳින්න පුළුවන්. අපිට පැහැදිලිව පේනවා මේ ප්‍රතික්‍රියාවේදී උපස්තරයේ සිදු වෙලා තියෙන වෙනස OH කාණ්ඩයේ වෙනුවට ක්ලෝරින් පරමාණුවක් ආදේශ වීම. ඒතර උපස්තරයේ සිදුවන වෙනස අනුව එතනෝල් වල මේ ප්‍රතික්‍රියාව ආදේශ ප්‍රතික්‍රියාවක්. එතකොට මේ ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියාවක්. ප්‍රශ්නේ අහන්නේ නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියාව ගැන. ඒ නිසා B ප්‍රතික්‍රියාව මේ ප්‍රශ්නය සඳහා නිවැරදි ප්‍රතිචාරයක්. C වල තියෙන්නේ 2 ක්ලෝරෝ ප්‍රොපේන්. එතකොට මේ අණු අපිට මේ විදිහට අඳින්න පුළුවන්. කාබන් පරමාණු විද්‍යුතතාවට වඩා ක්ලෝරින් පරමාණු විද්‍යුතතාව වැඩි. ඒතර කාබන් ක්ලෝරින් බන්ධනයේ ද්‍රව්‍ය වෙන්නේ ක්ලෝරින් පරමාණුව දෙසට. ඒතර 2 ක්ලෝරෝ ප්‍රොපේන් වල තියෙන්නේ ධනාර්බිත ස්වභාවයෙන් යුත් කාබන් පරමාණුවක්. මේ ධනාර්බිත ස්වභාවයෙන් යුත් කාබන් පරමාණු වෙත හයිඩ්‍රොක්සයිඩ් අයනේ ආකර්ෂණය වීමෙන් තමයි ප්‍රතික්‍රියාව ආරම්භ වෙන්නේ. ඒ නිසා 2 ක්ලෝරෝ මෙතේන් වල මේ ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ප්‍රතික්‍රියාවක්. උපස්තරයේ සිදුවෙච්ච වෙනස බලන්න පුළුවන්. උපස්තරයේ සිදු වෙලා තියෙන වෙනස තමයි 2 ක්ලෝරෝ ප්‍රොපේන් වල තිබුණු ක්ලෝරින් පරමාණු වෙනුවට OH කාණ්ඩයක් ආදේශ වීම. ඒතර උපස්තරයේ සිදුවෙච්ච වෙනස අනුව 2 ක්ලෝරෝ මෙතේන් වල මේ ප්‍රතික්‍රියාව ආදේශ ප්‍රතික්‍රියාවක්. එතකොට මේ ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියාවක්. ප්‍රශ්නෙන් අහන්නේ නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියාව ගැන. C ප්‍රතික්‍රියාව මේ ප්‍රශ්නෙට ගැළපෙන ප්‍රතිචාරයක්. මෙතිල් ප්‍රොපේන් ක්ලෝරීන් සමග ප්‍රතික්‍රියා කිරීම පාරජම්බූල කිරණ පවතින අවස්ථාවේදී මෙතිල් ප්‍රොපේන් වගේ ඇල්කේන ක්ලෝරිනීකරණය සිද්ධ වෙන අවස්ථාවේදී පාරජම්බූල කිරණ තියෙනකොට සිද්ධ වෙන දේ තමයි ක්ලෝරීන් බන්ධනයේ සමවිච්ඡේදනය වෙලා ක්ලෝරීන් මුක්ත කණ්ඩ හැදෙනවා පාරජම්බූල කිරණ වලින් ශක්තිය ලබා ගනිමින්. එතකොට මේ ප්‍රතික්‍රියාව මුක්ත කණ්ඩ සෑදීමෙන් ආරම්භ වන ප්‍රතික්‍රියාවක්. එතකොට ප්‍රතික්‍රියාවේ ආරම්භය අනුව මේ D ප්‍රතික්‍රියාව මුක්ත කණ්ඩ ප්‍රතික්‍රියාවක්. ඊළඟට අපිට සලකා බලන්න පුළුවන් උපස්තරයේ සිදු වෙලා තියෙන වෙනස. උපස්තරයේ සිදු වෙලා තියෙන වෙනස තමයි මේ හයිඩ්‍රජන් පරමාණු වෙනුවට ක්ලෝරින් පරමාණුවක් ආදේශ වෙලා තියෙනවා. එතකොට උපස්තරයේ සිදුවන වෙනස අනුව මේ ප්‍රතික්‍රියාව ආදේශ ප්‍රතික්‍රියාවක්. එතකොට අපිට පැහැදිලි පාරජම්බූල කිරණ තියෙන අවස්ථාවේදී මෙතිල් ප්‍රොපේන් ක්ලෝරින් සමග ප්‍රතික්‍රියා කිරීම මුක්ත කණ්ඩ ආදේශ ප්‍රතික්‍රියාවක්. ප්‍රශ්නේ අහන්නේ නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියාව ගැන. එතකොට D වලට තියෙන ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියාවක් නෙවෙයි. එතකොට B සහ C වලට ලබා දීලා තියෙන ප්‍රතික්‍රියා නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියා නිසා මේ ප්‍රශ්නේ නිවැරදි පිළිතුර අංක 2.